Hi guys, welcome back to my channel. අද අපි යනවා Courtyard by Marriott Colombo Hotel එකට. ඉතින් ඔයගොල්ලෝ එතනට යන්න ඕනේ විදිහ මම කලින් වීඩියෝ එකකත් පෙන්නලා තියෙනවා. ඔයගොල්ලන්ට ගිහිල්ලා පාක් කරන්න පුළුවන් P3 එකේ. ඉතින් හොටෙල් පාකින් එක තියෙන P3 එකේ. එතකොට එතනින් ඔයගොල්ලන්ට කෙලින්ම ලිෆ්ට් එකෙන් ඇක්සස් හම්බ වෙනවා හොටෙල් එකට. එතකොට ඔයගොල්ලෝ යන්න ඕනේ කෙලින්ම 9th floor එකට. අපි අද මෙතනට ආපු හේතුව තමයි ඒගොල්ලෝ ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා අලුතෙන් කොළඹ ආෆ්ටර් අවර්ස් කියලා මෙනු එකක්. ඉතින් මේ මෙනු එකෙන් ඔයගොල්ලන්ට 50% off ගන්න පුළුවන් on selected cocktails, wine and beer. ඔයගොල්ලෝ හවස පහත් නවයත් අතර ඒගොල්ලන්ගේ හොටෙල් එකට ගියොත් එහෙම. ඉතින් මෙතන තමයි ඔයගොල්ලන්ට ඒ බෙවරේජස් එන්ජොයි කරන්න පුළුවන් ඒරියා එක. මේගොල්ලන්ගේ ටෙරස් එක. ඒක තියෙන්නේ කෙලින්ම බුෆේ ඒරියා එකෙන් එහා පැත්තේ අවුට්ඩෝර් ඒරියා එකේ. මාරම ලස්සනයි විව් එක. අපි ගියේ හවස පහයි කාලට වගේ. එතකොට අර සන්සෙට් එකත් පොඩ පොඩ එන ගමන් තිබ්බේ මාරම ලස්සනයි හරිම බ්‍රීසි මාරම රිලැක්සිං. ඉතින් ඔයගොල්ලන්ට ඔෆිස් ඉවර වෙලා එහෙම නැත්තම් යාළුවොත් එක්ක එහෙම ඇවිල්ලා ඔයගොල්ලන්ට එන්ජොයි කරන්න පුළුවන් හවස පහෙන් පස්සේ. මොකද ඔෆිස් ඉවර වෙන්නෙත් කොහොමද සාමාන්‍යයෙන් පහටනේ. ඉතින් ඔයගොල්ලන්ට හොඳ ඔෆර් එකක් Courtyard by Marriott එකෙන් දීලා තියෙනවා. ඉතින් මේ තියෙන ඒගොල්ලන්ගේ මෙනු එක. හැබැයි ඒගොල්ලන්ගේ ෆුල් මෙනු එක ඒගොල්ලන්ට පුළුවන් ඒගොල්ලන්ගේ QR code එකෙන් ස්කෑන් කරලා ඇක්සස් කරන්න. ඉතින් අපි මෙතනින් තෝරගත්තා කොක්ටේල්ස් දෙකක්. ටැමරින්ඩ් මියුල් එකයි ෂොට්ස් ෆයර්ඩුයි. ඉතින් ඔය කොක්ටේල්ස් එක තමයි අපි චූස් කරේ. ඔයගොල්ලන්ට පේනවා මේ තියෙන QR එක ඒ හැම ටේබල් එකේම මේ පොඩි මේක තියෙනවා. ඔයගොල්ලන්ට QR එක ස්කෑන් කරලා ගන්න. ඉතින් මම ඔයගොල්ලන්ට පෙන්නන එක කොහොමද කරන්න කියලා. ඔයගොල්ලන්ගේ කැමරා එක හෝල්ඩ් කරලා ස්කෑන් කරාට පස්සේ ඔයගොල්ලන්ට මේ වගේ ඇක්සස් හම්බ වෙනවා ඒගොල්ලන්ගේ ෆුල් මෙනු එකට. ඉතින් ඔයගොල්ලන්ට එතනින් ඒගොල්ලන්ගේ සිලෙක්ටඩ් බෙවරේජස් වලින් ඔයගොල්ලන්ට 50% off ගන්න පුළුවන්, which is like a really good deal. ඉතින් ඔයගොල්ලෝට යාළුවොත් එක්ක එළියට යන්න ඕන නම් නැත්නම් පාර්ට්නර් එක්ක එළියට යන්න ඕන නම් නැත්නම් ෆැමිලි එක්ක වුණත් යන්න පුළුවන්, එන්ජොයි කරන්න පුළුවන් හරිම ලස්සන ඒරියා එකක් එතන. ඒ ටෙරස් එකේ එස්පෙෂලි සන්සෙට් එකත් එක්ක මාරම ලස්සනයි. ඉතින් ඔයගොල්ලන්ට නිදහසේ රිලැක්ස් වෙන්න පුළුවන් පර්ෆෙක්ට් ඔපචුනිටි එකක් Courtyard by Marriott offer කරලා තියෙනවා. ඉතින් මේ ඔෆර් එක වැලිඩ් හැමදාම ඒ කියන්නේ සතිය දවස් හතේම වැලිඩ් from 5 p.m. to 9 p.m. ඒ කියන්නේ යන්න ඕනේ පහත් නවයත් අතර තමයි මේ ඔෆර් එක අරගන්න ඕන නම් යන්න ඕනේ ඒ ටයිම් ඩියුරේෂන් එකේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති ඒගොල්ලන්ගේ වෙන වෙන අයිටම්ස් තියෙනවා, ෂීෂා තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ඕන නම් ඔයගොල්ලන්ගේම ඒ කියන්නේ කොක්ටේල්ස් විතරක් නෙමෙයි, ඔයගොල්ලන්ට පුළුවන් මොහිටෝසුත් හදාගන්න for 1200 වලට ඔයගොල්ලන්ට කැමති විදිහට මෙතනින් සිලෙක්ට් කරලා ඔයගොල්ලන්ගේ ඉන්ග්‍රීඩියන්ට්ස් ඒ ඔක්කොම සිලෙක්ට් කරලා ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ මොහිටෝ එක හදාගන්න ඒගොල්ලන්ට කියලා for 1200. ඉතින් ඒ ඔප්ෂන් එකත් ඔයගොල්ලන්ට තියෙනවා. ඉතින් ඒ වගේම ඒගොල්ලොන් හැම ඊව්නිං එකේම ගෙනනවා DJ හිච්ව. ඉතින් ඒතර ලස්සන මියුසික් එකක් එහෙම ඔයගොල්ලන්ට අහන්න පුළුවන්, කූල් මියුසික් එකක්, වයිබ් එකත් එක්ක මාරම ලස්සනයි. ඉතින් මාරම හොඳ ලස්සන ඇම්බියන්ස් එකක් තියෙනවා. ඔයගොල්ලන්ට ඕන නම් මැචස් බලන්න ඉන්න ඕන ඔයගොල්ලන්ට මැචස් බලන්න එන්නත් පුළුවන්. ලොකු ස්ක්‍රීන් එකක් තියෙනවා එතන. ඇන්ඩ් ලොකු සීටින් ඒරියා එකක් තියෙනවා. මං කිව්වා ඒ ඉන්ඩෝර් ඒරියා එකක් තියෙනවා. ඊට පස්සේ තව එළියෙත් වෙනමම තියෙනවා චූටි ඒරියා එකක්. ඊට පස්සේ පූල් එක ළඟ එජ් එකේත් ගොඩක් සීටින් ඒරියා එකක් තියෙනවා. ලොකු සීටින් ඒරියා එකක් තියෙනවා. ඉතින් මේ තියෙන ඉන්ඩෝර් ඒරියා එක ඔයගොල්ලන්ට මැචස් බලන්න ඕන නම් මෙතන ඉඳගෙන ගොඩක් ලොකු ගෲප්ස් වලට ඇවිල්ලා ඉඳ ගන්න පුළුවන් විදිහට ඒගොල්ලන්ගේ ස්පේස් එකක් තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. හරිම ලස්සනයි. And view is amazing. View was like really really amazing. මාරම ලස්සන view එකක් තියෙනවා. Especially අර සන්සෙට් එකත් එක්ක එන view එක මාරම ලස්සනයි සිටි view එක. ඉතින් හැම පැත්තෙම මම ඔයගොල්ලෝ පේනවා ඇති ඇවිද්දාම ඔයගොල්ලන්ට ලස්සන ෆොටෝස් එහෙම ගන්න පුළුවන් මාරම ලස්සන view එකක් තියෙනවා. ඉතින් මං හිතනවා ඔයගොල්ලොත් ඇවිල්ලා මේක try කරයි කියලා මේ ප්‍රොමෝෂන් එක. මං හිතනවා ගොඩක් worth offer එකක් කියලා. Plus the ambience and the music and the vibe. ඉතින් මාරම ලස්සනයි. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම ඇවිල්ලා බලන්න, try කරලා බලන්න ඒගොල්ලන්ගේ අලුත් මෙනු එක. Colombo After Hours තමයි ඒගොල්ලන්ගේ මෙනු එක. ඒගොල්ලෝ ඉන්ට්‍රොඩියුස් කරලා තියෙන. ඒකෙන් තමයි ඒගොල්ලෝ ඔයගොල්ලන්ට 50% off වෙන්නේ on selected cocktails, wine and beer. ඉතින් අනිවාර්යයෙන්ම එනවා නම් හවස පහෙන් පස්සේ එන්න, පහත් නවයත් අතර සතිය දවස් හතේම මේක available මේ. ඔෆර් එක ප්‍රොමෝෂන් එක වැලිඩ්. ඉතින් ඔයගොල්ලන්ට ඇවිල්ලා හොඳට එන්ජොයි කරන්න පුළුවන්. මෙතන මාරම ලස්සන view එකක් තියෙනවා. As you can see, ගොඩක් කට්ටිය ඇවිල්ලා එතන එන්ජොයි කරනවා. මේ තියෙන අපි ගත්ත කොක්ටේල්ස් එක මං කිව්වේ ටැමරින් මියුල් එකයි ෂොට්ස් ෆයර්ඩ් තමයි අපි ගත්තේ. It was really good. And ලොකු ග්ලාස් එකක් ඒගොල්ලෝ දෙනවා. ඉතින් I think it's really worth it. හරිම ලස්සනයි ඒගොල්ලන්ට ෆොටෝස් එහෙම ගන්න පුළුවන්. මේ තියෙන්නේ ඩ්‍රින්ක්ස් දෙක ක්ලෝස් අප් එක. මේක තමයි ෂොට්ස් ෆයර්. මේක තමයි ටැමරින් මියුල් එක. ඒගොල්ලන්ගේ ප්‍රසන්ටේෂන් එකත් මාරම ලස්සනයි. And the colors are also really nice, so very pretty. ඉතින් with the sunset it was so nice. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම ඇවිල්ලා try කරලා බලන්න ඒගොල්ලන්ගේ Colombo After Hours menu එක. And the plus point is like මෙතන ගොඩක් ලොකු seating area එකක් තියෙනවා. ඒ කියන්නේ ගොඩක් කට්ටියට ඇවිල්ලා ඉන්න පුළුවන්. ඉතින් ඒක හින්දා ඔයගොල්ලන්ට බය නැතුව ඇවිල්ලා රිලැක්ස් එකේ එන්ජොයි කරලා යන්න පුළුවන්. මෙතන තමයි මම තෝරගත්තේ ඉඳ ගන්න. එතන මාරම ලස්සනයි. ඔයගොල්ලන්ට ගොඩක් ඔප්ෂන්ස් තියෙනවා. අර පූල් ලයින් එකේ එජ් එකේ ඔයගොල්ලන්ට වෙන සීටින් ඒරියා එකක් තියෙනවා. එතන ඕන නම් ඉඳ ගන්න පුළුවන්. එහෙම නැත්නම් අර ඇතුලේ බිග් ස්ක්‍රීන් එකත් එක්ක තියෙන සෝෆාස් වගේ ඒවයින් ඉඳ ගන්නත් පුළුවන්. ඉතින් it's up to you, you have a lot of options. ඉතින් අනිවාර්යයෙන්ම ඇවිල්ලා try කරලා බලන්න. මෙතන vibe එක මාරම ලස්සනයි and the view was like really amazing. ඉතින් ඔයගොල්ලන්ට ඔෆිස් ඉවර වෙලා රිලැක්ස් වෙන්න ඕන නම් I think this is like a perfect spot and a good offer also. 50% off හම්බ වෙන හින්දා මේ තියෙන සන්සෙට් එක හරිම ලස්සනයි. ඔයගොල්ලන්ට සන්සෙට් එක හොඳට රිලැක්ස් එකේ එන්ජොයි කරන්න පුළුවන්. ඔයගොල්ලෝ සන්සෙට් එහෙම බලන්න ආස කට්ටිය නම් අනිවාර්යයෙන්ම you will like this place. It was so nice and perfect for pictures as well. ඉතින් ඔයගොල්ලන්ට Instagram එහෙම දාන්න පුළුවන්. ඉතින් මාරම ලස්සනයි. Vibe එක ඔයගොල්ලන්ට පේනවා ඇති. It was so beautiful. ඒ කියන්නේ වීඩියෝ එකට කැප්චර් කරන්න බැහැ. ඇත්තටම ලස්සනයි ඒක ඇත්තට. So I hope you guys will come and enjoy this offer. මේක දවස් 7ෙම තියෙනවා from Monday to Sunday from 5 to 9. ඔයගොල්ලන්ට DJ hit එක තියෙන මියුසික් එහෙම එන්ජොයි කරන්නත් පුළුවන්. ඔයගොල්ලන්ට ඕන නම් ඔයගොල්ලන්ගේම ඒ කියන්නේ ඇල්කොහොල් ගන්න නැති කෙනෙක්ට ඕන නම් ඇවිල්ලා ඔයගොල්ලන්ටම කැමති විදිහට මොහිටෝස් හදා ගන්න පුළුවන්. ඉතින් there's something for everyone. So මෙතන ඒගොල්ලන්ගේ බාර් ඒරියා එක එතන තමයි ඒගොල්ලෝ ඩ්‍රින්ක්ස් ප්‍රිපෙයාර් කරන්නේ and this is like the pool view. හරිම ලස්සනයි. So I hope you guys will come and enjoy this. And I hope you guys enjoyed this video. If you did, please do like, share and subscribe to my channel. And I'll see you guys in the next video. Bye bye.